හායි හායි කොහොමද? ඉතින් ඔන්න ඔයාලව ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඔන්න ඔයාලා ගොඩාක් ආසාවෙන් උනන්දුවෙන් බලන් හිටපු වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තමයි අපේ ගෙදරට ආපු අලුත් අමුත්තු දෙන්නා. ඉතින් මෙයාලගේ දඟ වැඩ ගොඩාක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක අතරතුර. ඉතින් මේ දවස් ටික ඉතින් මෙයාලත් එක්ක තමයි කාලය ගත කරන්නේ. එතකොට දවස ගෙවන ඇත්තටම තේරෙන්නේ නැහැ මෙයාලගේ දඟ වැඩ නිසා. ඉතින් ඔයාලට පේනවනේ මෙයාලගේ දඟ වැඩ කොහොමද කියලා. ඉතින් ඇත්තටම හරිම දඟකාර පැංචෝ දෙන්නෙක්. මේ ඉන්නේ රෝසි බබාලා දෙන්නා. ඉතින් පොඩි පොඩි හේතු කාරණා නිසා තමයි මම මෙයාලගේ වීඩියෝස් ගොඩාක් ලොකුට අප්ලෝඩ් කරේ නැත්තේ. ඇත්තටම මුලින්දම කිව්වොත් රෝසිගේ ඩෙලිවරි එක ගොඩාක් සාර්ථක වුණා. ඒක මට ගොඩාක් ලස්සන අත්දැකීමක්. ඒ අත්දැකීම මං ගොඩාක් සතුටින් වින්දා ඇත්තටම කිව්වොත්. ඉතින් ඒ ඩෙලිවරි එක ඇත්තටම සාර්ථක වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙයාලා ඉන්න විදිහම මෙයාලගේ දඟ වැඩ නේද? ඉතින් ඇත්තටම හරිම සතුටින් තමයි මේ දවස් ටිකේ ගෙවෙන්නේ මෙයාලත් එක්ක. මෙයාලගේ දඟ වැඩ බල බල මෙයාලව අවුස් අවුස් ඉතින් එක එක දේවල් ඉතින් අපි කරනවා. හරි. ඉතින් ඇත්තටම අපිත් එක්ක දිගටම එකතු වෙලා හිටපු කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා ඇති මම මෙයාලගේ ගැන මොනවාද ඔයාලට කියන්න යන්නේ කියලා. ඉතින් මං කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා මේ ඉන්නේ අපේ ඩෝරා ෆැමිලි එකෙන් මම ඔයාලට දෙන ගිෆ්ට් පපීස්ලා නොමිලේ. ඉතින් ගොඩාක් කට්ටිය මට කමෙන්ට් කරලා තියෙනවා. ඉතින් මං ඔයාලට කියන්නේ මේ යාළුවා වෙනුවෙන් ඔයාලා මට ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට්ස් වලින් තමයි මම තෝරන්නේ කාටද මේ පපීස්ලා නොමිලේ දෙන්නේ කියලා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මෙයාලගේ වීඩියෝස් සැරෙන් සැරේ සැරෙන් සැරේ මම අප්ලෝඩ් කරනවා. ඉතින් ඒක නිසා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේක මං හිතන්නේ ඔයාලට ලොකු ලකි චාන්ස් එකක්. ඉතින් ඒ වාසනාවන්තයා වෙන්න පුළුවන්. ඒක නිසා මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඉතින් මෙයාලට ආදරය කරන මෙයාලගේ වටිනාකම දන්න සහ සතුන්ට ආදරය කරන ඔයා දන්නවා. ඉතින් මෙයාලා ගැන ඇත්තටම. ඉතින් ඒක නිසා නොමිලේ දෙන නිසා මග අරගන්න එපා මේ චාන්ස් එක. මේක ඇත්තටම ලකි චාන්ස් එකක්. ඉතින් මම මගේ ආසාව නිසා තමයි මම මෙයාලව ගිෆ්ට් එකක් විදිහට දෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් මම ඕනවට එපාවට දෙන්නෙත් නැහැ මෙයාලව. හොඳට හොයලා බලනවා මම එයාලගේ බෑග්ග්‍රවුන්ඩ් එක. මොකද මම ආසයි මං වගේම අනිත් අයත් සතුන්ට ආදරය කරනවාට. ඉතින් ආදරෙන් බලා ගන්න ඕනේ, එයාලට ආදරෙන් සලකන්න ඕනේ, ආදරෙන් කතා කරන්න ඕනේ එයාලා අපිත් එක්ක ඉන්නකන්. ඉතින් අන්න ඒ හැම දේම මම හොඳට හොයලා බලලා තමයි පපීස්ලා දෙන්නේ. නැතුව ආවට ගියාට දෙන්නේ නැහැ. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. එහෙනම් මෙයාලගේ විස්තර දැනට මෙපමණයි. ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එක එන්න ඕන නම් ඔයාලා දන්නවනේ මොනවද කරන්න ඕනේ කියලා. අපි අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා දකුණු පැත්තේ තියෙන බෙල් අයිකන් එක අනිවාර්යයෙන් ක්ලික් කරන්න. එහෙනම් ලස්සන කමෙන්ට් එකක් දාන්න මට. ඒ කමෙන්ට්ස් වලින් මම තෝරන වාසනාවන්තයා, එහෙම නැත්නම් මේ දෙන්නගේ එක්කෙනෙක් හිමි කරගන්න වාසනාවන්තයා ඔයා වෙන්න පුළුවන්. ඒක නිසා මේ චාන්ස් එක මිස් කරගන්න එපා. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් ලස්සන කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.